अंतिम कथा कर औषध मे अर्थे कांड पहाक मम क्यूवा मतक के नोट करती जाए नहीं उन्हें तो कांड पहाक इकत्ता माय और मैं कलिंग वीडियो एक देखा मैं मैं अपलोड कराने मंदे हम चेक करा ये देखा मैं हिटा उदय विनोट ये देखा मैं मंदा आना वन टू जी तो देखा मैं तीन आना मैं अदर वीडियो का तो मैं डाउनलोड यानी वाले में ये तो ना एक तो कर लाम इसका वीडियो का फिगर है वाला डालना है राइट बालम आप ही है ना नहीं के पेप्टिक कल्स हीरिंग ड्रग्स मैं यार ते मांग क्यों आ एसिड हदने का ना आता है नोनी हैरिच एसिड उदासी ने करा नोनी इलाज के दमाई अपने स्लेश मतलब पटले आरक्षा करा नोनी वी शुड प्रोटेक्ट द म्यूकोसल मेम्ब्रेन देन histaminic receptors block කරන්න ඕනේ නේද අපේ histamin ආහාර ඔස්සේ ජලය ඔස්සේ histamin receptors block කරන්න ඕනේ හරි එහෙනම් අපි treatment විදිහට ගන්නවා proton pump inhibitors හරි proton pump එක නිෂේධනය කරනවා ඒ කියන්නේ omeprazole pantoprazole lansoprazole esomeprazole ullo wage dewal ne meke dibba omeprazole hari pantoprazole lansoprazole esomeprazole oy wage aushadha deweni karanne man kiwa walata h2 blockers histamine receptors ब्लॉक करने वाला, हाँ? इड पास से मांग क्यों हुआ? एंटी एसिड, एंटासिड, एसिड जो लेते रहे हो तो यार तो तुम्हें नहीं होगा, एंटासिड, हाँ? इड पास से क्यों हुआ मां? एंटीबायोटिक, एंटीबायोटिक, हाँ? इड पास से मांग क्यों हुआ? स्लेश मतलब पटल आरक्षा करने वाला, मना देगा? म्यूकोसल प्रोटेक्टिव हैं राइट बेके मंगवाने खाता कर को हम इधर मंग क्यों हुआ ऐसी हदने के नावत्ते ना औषध मुनादे कहता माय H2 ग्लूकोस सहा ओमेप्रोसो में प्रोटॉन पंप इनहिबिटर्स में वह ऊपर तो गाड़ने के लिए मंग क्यों हुआ ऊपर तो गाड़ने इतने में वह गाड़ने अभी ආමාශයේ තුවාල ඇති වෙනකොට අන්න ස්රෝතයේ තුවාල ඇති වෙනකොට අපේ ග්‍රහණයේ කුඩා කොටසේ තුවාල ඇති වෙනකොට අන්න ඒව වළක්වන්න මේ බෙහෙත් ගන්නවා කියලා මම කිව්වා ඊට අමතරව අපි මොනවද මේවා ගන්නෙ ඊට අමතරව ගන්නවා අජීර්ණයේ තියෙන අවස්ථාවල් වලදී මේ ඖෂධ පාවිච්චි කරනවා අජීර්ණයට හරි ඊට අමතරව මම කිව්වා තවලෙලක් තියෙනවා කියලා මෙන්න මෙහෙම නමකින් අපේ ආහාර ජීර්ණ පද්ධතියේ මොනවා කියවද? සොලින්ජ එලිසන් සින්ඩ්‍රෝම් ඒ කියුවේ මේක ලෙඩ ගොඩක් හරි ඒ කියුවේ අපේ ආහාරයේ කුඩා ගෙඩියක් ඇවිල්ලා මැසේජ් එකක් දාලා දිනවා අපි බලමු ඒකත් say is not clear. मुकाद बोर्ड देखा थे?
Is it board? Board එක clear නැද්ද? Right. Okay. I correct it. Board not clear. Now is it okay? Then how is it? That board එක clear ද? මම චූට්ටක් එක මෙහාට කරන්නම්. හොරයක් දෙන්න. Then how is it? Is it clear now? Then badly you paint. Clear sir. Badly. How sir badly? Badly ne? Right. අපි බලමු එනම් මේ ඖෂධ අපි මොකටද දෙන්නේ? හරි? අපි කිව්වා proton pump inhibitors H2 blockers. One hour before meal, නේද? පැයකට කලින් ගන්න. If not, take in between meal, ආහාර වේල දෙක අතරමැද ගන්න. If not, take at bedtime, නිදා ගන්න වෙලාවට. විශ්මි කියන තාම clear නෑ කියලා. Board එක clear නැලු. Amount මෙහෙමද? Board එක clear නැත්ද තාම? දැන් ක්ලියර් නේද ඔව් මට මේක දැන් ගියා ක්ලියර් විදිහට පේනවා විශ්මිත් තාම ක්ලියර් නැහැ කියලා විශ්මි පොඩ්ඩක් කතා කරන්න ඈ ක්ලියර්ද විශ්මි ක්ලියර්ද නැද්ද ඔයාලා මට උත්තර දෙන්න ඕනේ මේක ක්ලියර්ද නැද්ද Ushanti Ushanti no kiyala dala dena mokadda clear nethda wala mata meke clear karaganna ona issala oyalage uttarayak ona Ushanti mata kiyanne meke pain nethda wala clearly pain nethda meke samanne mic ekak on karala katha karanna දැන් පේනවද ඔබට? සර් ක්ලියර් නෑ. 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 මට පොඩි උදාවක් තියෙනවා. ක්ලියර් නෑ කියලා. මම අගේ ෆෝන් එකෙන් බලන්න එක රෝපයා ගන්න පුළුවන්. අතරම කොහොමද
ඕකේ කියලා කියනවා. අපි බලමු මගේගේ මොකක් කොහොමද පේන්නේ. क्या किए पेन होने दे और क्लियर नहीं दे अरे चोट तक क्या ना क्लियर नहीं दे कि मतलब मटर हम मारे फोन लेके फोन पर पेन है पीएस में पेन है उधर पेन होने दे ये तो मैं इन्हें अभी පටංගමු මට ඕනනම් මගේ ෆෝන් එකෙන් අනිත් මේවා එක දාලා කරන්න පුළුවන් දැන් ක්ලියර් පේන හිඳ මම නවත් කරනවා මේක හරි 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 අපි එහෙනම් මේක කරමු බලන්න ඔයාලගේ පෙප්ටික් කල්සර්ස් වලින් ඩ්‍රග්ස් වලින් හරි ප්‍රෝටෝන බෆ් ඉන්හිබිටර්ස් S2 බ්ලොකර්ස් අපි පාවිච්චි කරන්නේ ඇසිඩ් හදන එක නවත්තන්න තවත් මේ සම්ෘති එයා කියනවා මේක ක්ලියර් නෑ කියලා මම දැන් චෙක් කරා ෆෝන් එකෙන් ක්ලියර්. ඇයි ඒක වෙන්නේ නැහැ කියලා කියන්නේ. කවුද ඉෂානි කියන්න බලන්න. ඔයාට මේක ක්ලියර්ද කියලා? ක්ලියර් සර්. ක්ලියරේ. සෙල්වම්. සෙල්වම් කියන්න බලන්න. ක්ලියර් සර්. ක්ලියර්. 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 චමින්ද වාඩ් ක්ලියර් මේක චමින්ද ක්ලියර් සර් ක්ලියර් රයිට් ඉසුර රාජපක්ෂ ක්ලියර් සර් පැහැදිලිව පේනවා රයිට් කනුති කනුති වාඩ් ක්ලියර්ද කනුති සදියා කනුති සහස්නා ක්ලියර්ද නැද්ද නබර් රෙකෝඩ් ආයි ගිටල් කරලා හරි සර් ක්ලියර් රෂීඩ් රෂීඩ් ඔයාට කොහමද බුදු දින්ද පාතේ මම වීඩියෝ ලස්සනට චෙක් කරනවා එහෙනම් හරි අපි පටන් ගමු හරි 100% කියලා කියන හරි රයිට් අපි එන කරමු එහෙනම් හරි මට වෙලාව ටිකක් මේකට යවන්න හොඳ නෑ මොකද ඔයාලගේ වෙලාවත් නැහැ නඩු වෙගෙන යන්නේ එලාව තැහෙන වටන මේ දෙක අප පාවිච්චි කරනවා ටු ඉන්හිබිට් හරි නිෂේධනය කරන්න ටු ඉන්හිබිට් ඇසිඩ් සෙක්රීෂන් ඇසිඩ් ස්රාවය නවත්තන්න තමයි මේ දෙක ගන්න මතක තියාගන්න හරි ඇසිඩ් ස්රාවය නවත්තන්න ආමාශයේ එතකොට ඇන්ටසිඩ් ගන්න අපි මොකටද ඇන්ටසිඩ් ඇන්ටසිඩ් යූස් ටු neutralize already formed acid දැනටමත් හැදිච්ච ඇසිඩ් උදාසීන කරන්නයි මේක ගන්න. හරි? to neutralize already formed acid දැනටමත් හැදිච්ච ඇසිඩ් උදාසීන කරන්නයි ගන්න. හරි? mucosal protectives අපි කියන්නේ මොකද මේකෙන්? ශ්ලේෂ්මල පටලය ආරක්ෂා කරනවා. හරි? Protect the mucus layer. ශ්ලේෂ්මල පටලය ආරක්ෂා කරනවා. Antibiotic කාට එළියුද? සුබ්ධ ජීවියෙක් ඉන්නවා H. pylori කියලා. H. pylori දෙලිව අපි පාවිච්චි කරනවා. හරිද? Helicobacter pylori. Right. පොඩි දෙයක් තියෙන්නේ මේකේ. ඔයාලා මේ විදිහ දෙනකොට පොඩ්ඩක් උපදෙස් දෙන්න පුළුවන් ඉන්නෝයි හරියට. හරි මේ වගේ ඔයාලා දැනන් ඉන්නොත් මොකටද දෙන්නේ හරි මොකටද දෙන උපදේශ හරි for what what is the instruction හරි right මම මේකෙන් ඉඳලා මේ දෙක ගැන කිව්වනේ හරි අපි අද යන්නේ antacids හරි antacid acid ගැන antacid
මේ නහ ගන්න මොකද හරි ඇන්ටැසිඩ් දෙකක් කියන්නේ මොකද්ද ඇසිඩ් වලට එරෙහිව පාවිච්චි කරන කිමිකල් එකක් බෂ්මයක් නේද බෂ්මයක් ඉට් ඉස් අ බේසික් කම්පවුන්ඩ් යූස් ඇගේන්ස් ඇසිඩ් හරි ඇසිඩ් වලට එරෙහිව පාවිච්චි කරන දෙයක් ඒකෙන් අපි දෙන්න ඕන උපදෙස මොකද්ද මේක ආමාශය නම් If this is stomach, right? What will happen? It will secrete acid. So please move the camera to your left. Okay. Is it okay? හරි නේද? ඔකේ. Right. Right. Acid. If acid secrete, it will burn up. උඩට යනවා. අන්නසෝතයේ දිගේ උඩට යනවා. What will happen? තුවාල ඇති වෙනවා මේ හැදී. Here they cause ulcers. We are call it as a esophageal ulcers අපේ අන්නශෝතයක තුවාල කියලා කියනවා esophageal ulcers this is acid reflux right උඩට යනවා එතකොට මොකද වෙන්නේ ඒක තුවාල මෙතන ඇසිඩ් එකක් ගමන් කරනකොට තුවාල ඇති වෙනවා it is called esophageal ulcers here esophagus මේක esophagus එක එතන තුවාලයක් ඇති වුණොත් ඉසොෆේගියල් අල්ස් එකක් කියලා කියන්නේ රයිට් අපිට දැන් තියෙන ප්‍රශ්නේ මේක ඇසිඩ් හින්දල මේක වෙන්නේ උඩට ගියොත් පිච්චෙනවා අපි මොකද කරන්න ඕනේ මේක ඇසිඩ් ගතිය නැති කරොත් එහෙම උඩට ගියාට පිච්චෙනවද නැහැ so we can neutralize it අපිට පුළුවන් මේක උදාසීන කරන්න උදාසීන කරොත් මොකද වෙන්නේ උඩට ගියා කියලා ප්‍රශ්නයක් නැහැ පිච්චෙන්නේ නැහැ if we can neutralize අපිට පුළුවන් නම් මොකක්ද අපි පාවිච්චි කරන්න ඕනේ we can use basic compound බෂ්ම පාවිච්චි කරන්න පුළුවන් හරි අපි ඒවට කියනවා anti acid antacid කියලා කියනවා antacid හරි ප්‍රති අම්ල හරි antacid right ඔයාලට commonly හම් වෙන antacid වර්ග කීපයක් තියෙනවා antacid right antacid කියන්නේ බෂ්මනේ බාෂ්මික ගුණය තියෙන මොනවාද ලෝහවල හරි ලෝහ විශේෂයෙන් මෙටලික් කම්පවුන්ඩ් ඇලුමිනියම් මැග්නීසියම් කැල්සියම් හරි සෝඩියම් ඔය වගේ මෙටලික් කම්පවුන්ඩ් තමයි අපි ඇන්ටාසිඩ් විදිහට පාවිච්චි කරන්නේ හරිද එතකොට අපි ඇන්ටාසිඩ් එකක් විදිහට ඇලුමිනියම් ගත්තොත් මොකද කරන්න ඕනේ අපි මුඛයේ ඉඳන්ම මේක නියුට්‍රලයිස් කරන්න ගන්නේ හරි රයිට් මොමනේ රයිට් මුඛයේ ඉඳන් මෙයාගෙන් ගිලිනවා පෙත්ත ගිල්ලොත් හරියයිද පෙත්ත ගිල්ලොත් මොකද වෙන්නේ මෙතෙන්ට ඇවිල්ලා මොනවා වෙන්නේ කැරි වලට කැඩිලා ඒකෙන් අපි ඩිස්ඉන්ටග්‍රේට් වෙලා කැරි වලට කරනවා කියන අපි ඩිස්ඉන්ටග්‍රේෂන් කියලා ඩිස්ඉන්ටග්‍රේට් වෙලා මොනා වෙන්නද? මෙයා ඩිසෝල් වෙන්න ඕනි, ගිය වෙන්න ඕනි. ඩිසෝල්. හරි? මේවා වෙනකොට මොකද වෙන්නේ? පැය භාගයකට වැඩි යනවා. අපි එහෙනම් ඇන්ටාසිඩ් ගන්නකොට කරන්න ඕනේ හොඳම දේ මොකද්ද? පෙත්ත පිටින් ගිලිනවද? වෙන මොනවාරි කරලා මේක ගන්නවද? මොකද්ද හොඳම? කටරිය දස් තියනවා. ඩෝබල්. ඩෝබල්. චි උනේද? රයිට්. මේක අපි හපන්න ඕනි, හපලා කන්න ඕනි, කුඩු කරන්න ඕනි. හරි? හපලා කන්න ඕනි. එහෙම නැත්නම් මේකේ සිරප් එකක් පාවිච්චි කරන්න ඕනේ නේද? ඔය දෙකේ එකක් කරන්න ඕනේ. එහෙනම් අපි ඇන්ටාසිඩ් දෙනකොට ඉස්සල්ලාම දෙන උපදෙස මොකද්ද? Chew before swallow. ගිලින්න පෙර හපලා කන්න. හරි? නැත්නම් chew and swallow. හරි? Chew and swallow හපලා ගිලින්න. අපි මේකෙත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඇලුමිනියම් වඩංගු වේවා ගත්තොත් මොකද වෙන්නේ? අල්ලලා හිටිනවා. ඇලුමිනියම් කෝස් කන්ස්ටිපේෂන් මලබද්ධය ඇති කරනවා. ටොයිලට් යන්නේ නැහැ. හරි?
मैग्नीशियम जाता मैग्नीशियम तीन हो जाता तो हम वो कहते हैं नहीं डायरिया पाँच नहीं है ना हरी मैं देखे देखा है तेरे पेटी में दो पोसिट एक्शन लिखा तीन में देखे हम मैं एसिड न्यूट्रलाइज करना है भाई एल्यूमिनियम वाली कंस्टिपेशन मलबाद दे ठीक है ना मैग्नीशियम वाली डायरिया पाँच नहीं है ठीक है ना हरी नहीं बड़े ये ना वाला एल्यूमिनियम मडम का गन ना पटे यू शुड एडवाइज ड्रिंक मोर वाटर आइए मलबाद दे वाला पॉइंट वेडी पूरा बातों ठीक है कौन तो हरी ये ना एलुड्रॉक्स एल्यूमिनियम मडम का तो मैं एलुड्रॉक्स एलुड्रॉक्स गन ना पटे वाला दिन ऊपर से मुकाद दे ड्रिंक मोर वाटर मैग्नीशियम का नोड अभी वेडी पूरा बातों बोलने के अंदर नहीं नहीं हमें क्या आवश्यक है हरी एल्यूमिनियम वाला विशेषण ये का ताव क्या है राइट මෙව ගන්න කොයි වෙලාවටද ගන්න ඕනි පෑයකට කැමර පෑයකට පෙර හෝ ඒ වෙලාවට තමයි වැඩිපුර ඇසිඩ්ස් ආවෙන්නේ නේද එහෙම නැත්නම් කැම වේල් දෙකක් අතරමැද ආහාර ආමාශය නැති වෙලාවට ඇසිඩ්ස් ආවෙනවා හරි ඉන් බිට්වීන් මීල් ඕ එහෙම නැත්නම් රෑ නිදාගත්තට පස්සේ ආයේ උදේ 8ට විතර තමයි අපි කන්නේ නෑ අපි නම් රෑ 12ටත් කනවා එහෙමද රයිට් උදේ 8ට විතර තමයි කන්නේ ඒ කියන්නේ දිගු වෙලාවක් අපි ෆාස්ටින් ඉන්නවා නේද ඒකෙන්ද අපි නිදා ගන්න මොහොතට මේ වගේ එකක් අරන් නිදා ගන්න පුළුවන් හරි එහෙනම් මේ ඩ්‍රග්ස් ගන්නකොට අපි දෙන්න උපදෙසක් තියෙනවා ඔයාලා බයෙන් තුන කියන්නේ ලෙඩෙක් ඔයාලා කවුන්ටරේට ආවොත් හරි මොකද කියන්නේ ඔයා මේකෙන් පෙති දෙකක් නැත්නම් ලියලා තියෙන ගාන හරි පෙත්තක් හෝ දෙකක් මොකද කියන්නේ හපලා වැඩිපුර ජලය සමග ඇලුමිනියම් එක බොන්න නේද අන්න ඒක තාව කියන්නේ මැග්නීසියම් වල කියන්නේ හපලා කන්න කියලා කියන්නේ හරි එතකොට තමයි ඇසිඩ් නියුට්‍රලයිස් වෙන්නේ හරි එහෙනම් ඇන්ටසිඩ් වලට දේවල් දෙන්න උදාහරණ මොකද්ද විශේෂයෙන් දෙන්න ඕන එක තමයි උපදේශ චීව් බිෆෝ චීව් ඇන්ඩ් සොලෝ හපලා කන්න විත් මෝ වෝටර් ඇලුමිනියම් වල මැග්නීසියම් වල අපි කියන්නේ අනිත් ඒවා කියන්නේ chew and swallow හරි තව විශේෂයක් තියෙනවා සමහර අයට මේවා ගත්තහම පොඩි ප්‍රශ්නයක් එනවා බඩේ දැවිල්ල හරි වේදනාවක් එනවා මේවා ගත්ත මේවත් එක්ක තමයි අපි එකතු කරන cooling effect එකක් දෙනවා නිර්වින්දනය දැනෙන්නේ නැති වෙන එක anesthetic effect එකක් දෙන එක අපි ගන්නවා ගත්තහම මොකද වෙන්නේ බඩ නිකන් cool වෙලා යනවා ආය බොන්න එක නේද belsic syrup එකේ තියෙන්නේ මොනවද cooling effect එකක් දෙන එක. තව ඇඩ් කරලා තියෙනවා. ඒවා තමයි සිමෙතිකෝන්, ඩයිමෙතිකෝන් ඔන්න ඔයගේ දේවල්. දැන් මම ඔයාලට පෙන්වන්න යන්නේ මෙන්න මේක. උඹ බලා ගන්න හොඳට. හරි? උඹ බලන්න. මෙන්න මේක ඔයාලට පේනවද කියලා බලන්න සුට්ට. රයිට්. මේ තියෙන්නේ. මේ තමයි පෙප්ටික් අල්සර්ස්. දැරතේ මේ මම සාමාන්‍යයෙන් ඔයාලට මේ ලොකු නෝට් දෙන්නේ නැහැ. හරි? ඇත්තම පෙප්ටික් අල්සර්ස් වල දෙන ඩ්‍රග්ස් ටික තමයි මේ මම කියන්නේ. හරිද? ඔයාලට මම මේ H2 බ්ලොකර්ස් කිව්වේ සිමෙටිඩින්, රැන්ඩිඩින්, ෆැමොටිඩින් වගේ ඒවා. ප්‍රෝටෝන පම්ප් ඉනිබිටර්ස්, ඔමෙප්‍රසෝල්, පෙන්ටප්‍රසෝල්, ඉසොමෙප්‍රසෝල්. හරි? තව තියෙනවා ඇන්ටිකෝලිනර්ජික් කියලා දෙන පිරෙන්සිපින් මම ඒක මෙතන ඔයාලට දැම්මේ නැහැ. හැබැයි ඊට පස්සේ තියෙනවා ප්‍රොස්ටගැල්ලින් ඇනලොග් අපි ඒක තමයි මියුකෝසල් ප්‍රොටෙක්ටිව් ඒජන්ට් කියලා කිව්වේ. හරි. ඒවා වැඩක් නැහැ. අපි යම් මෙතනින් මෙන්න මේ විදියට ඇත්තටම ඔයාලට මට කියන්න ඕනේනේ මෙන්න මේ ටික හරි ඔයාලට ওই දීපු ඒවට අමතරව හරි මෙන්න මෙහෙම දෙයක් තියෙනවා බලන්න මෙන්න මේ ඩ්‍රග්ස් ටික ඌවට අමතරව මේ සිමෙතිකෝන් හරි ඇල්ජිනේ හරි ඔක්සතසීන් හරි මෙන්න මේ වගේ ඩ්‍රග්ස් පාවිච්චි කරනවා බලන්න සිමෙතිකෝන් කියන එක අපි පාවිච්චි කරන්නේ අර
මේ අපේ ආමාශයේ තියෙන ජූස් එක උඩ ගැස්ට්‍රික් ජූස් එක උඩ ලොකු ස්තරයක් නිර්මාණය කරනවා. ඒකින්ද ගැස්ට්‍රික් ජූස් එක උඩට ගමන් කරන්නේ නැහැ. රිෆ්ලක්ස් එක අවොයිඩ් කරනවා, වළක්වනවා. ඒකින්ද ඉසොෆේගියල් අල්සර්ස් එන්නේ නැහැ. ඇල්ජිනේටුත් එහෙමයි. ලොකු තද ඝන ලේය එකක් හදනවා, පෙනෝලින් පිරිච් එකක්. අය ඒකින්ද උඩට ආපස්සට යන්නේ නැහැ. ඊට අමතරව ඔක්සිටොසින් කියන එක අපි පාවිච්චි කරනවා කූලින් ඉෆෙක්ට් එකක් දෙන්න, නැත්නම් නිර්වින්දනය කරන්න, ඇනස්තටික් ඉෆෙක්ට් එකක් දෙන්න පාවිච්චි කරනවා. අපි මේකට යන්න කලින් අපි දාගමු මෙන්න මේ විදිහට. හරි, ඇන්ටසිඩ් කියලා අපි පොඩි නෝට් එකක් ඔතන ලියාගමු. ඇන්ටසිඩ්. හරි, ඕම් බලන්න මම ඇන්ටසිඩ් එකට මම දෙන්නම්. ඇන්ටසිඩ් කියන ඒවා කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? හරි, ඇන්ටසිඩ්. රයිට්. Right. අපි දාගම පොඩි උදාහරණ මම ආපහු මෙතනට එන්නම් ලියාගන්න. ඇන්ටසිඩ්ස් මේකට ඔයාලා දෙන්න ඕන උපදෙස් මොනවද කියන එක තමයි අපි මේකෙදි කතා කරන්නේ. Right. දාගන්න ඇන්ටසිඩ්ස්. ඇන්ටසිඩ්ස්. හරි. बाष्मिक बेसिक बेसिक बाष्मिक ප්‍රතිඅම්ල එහෙම නැත්නම් බාෂ්මික රයිට් මෙම කාණ්ඩයේ යටතේ ඇලුමිනියම් මැග්නීසියම් කැල්සියම් සෝඩියම් මොනවද ඇලුමිනියම් මැග්නීසියම් කැල්සියම් සෝඩියම් අඩංගු ඇන්ටසිඩ් ඇත. හරි, කන්ටේන් ඇලුමිනියම් මැග්නීසියම් calcium sodium right antacids including antacids right මේක ගන්න ඕනේ හොඳම වෙලාව මොනවද? අපේ ආමාශයේ ඇසිඩ් වැඩිපුර තියෙන වෙලාව, ස්රාවය වෙන වෙලාව. මොකද්ද මේ ඇක්ෂන් එක? उदासीन न्यूट्रलाइज ऑलरेडी फॉर्म एसिड දැනටමත් නිපද වුණු නැත්නම් හැදුණු අම්ල උදාසීන කරයි. හරි, රයිට්. ඊට පස්සේ දාගන්න උපදෙස් කවුන්සිලින්. හරි, කවුන්සිලින් නැත්නම් ඇඩ්වයිස්. මොකද්ද දෙන්න ඕනේ ඇඩ්වයිස් එක? ඇඩ්වයිස් එක තමයි මොකද්ද ඇලුමිනියම් අඩංගුවට මලබද්ධය එනවා, මැග්නීසියම් අඩංගුවට පාචනය එනවා. හරිද? ඒ නිසා ඇලුමිනියම් අඩංගුව ගත්තොත් එහෙම අපි මොකද කියන්නේ මේ ඕනම එකක් ගත්තොත් හපල කන්න. මොකද ආමාශය දිපුඩු කරලා මෙතනදී කියොත් ඇක්ෂන් එක ඉක්මනට එනවා. හපල කන්න. හරි? right. එහෙනම් අපි ඉස්සෙල්ලාම දාන්න ඕනේ ඇඩ්වයිස් එක මොකද එනවා? right. ප්‍රති ආකාර
පෙති ආකාර නැත්නම් tablets tablets chewed before swallow ගිලීමට පෙර හපලා ගන්න chewed before swallow හරි swallow ඔයාලා දෙන්නේ ඇලුමිනියම් අඩංගු නැත්නම් ඒකට මොකක් දෙන්න ඕනද සර් වැඩිපුර ජලය සමග හපලා ගන්න හරි drink more water and වගේ chew then drink more එහෙම නේද දෙන්න හරි පිළිවෙල එක right දාගන්න if it is aluminium ඒ aluminium නම් if it is aluminium chew and drink more water a aluminium nam hapala kala wedi pura jale paane karanna hari ne oyala rogiye kedena advice ekak hari wedaka oyala meeka kiyana pora mokada kiyanne arahe balagena meeka hapala kan ehema kiyanne pa ලෙඩා දිහා ඩිරෙක්ට් බලන්න හරි ලෙඩා ගැස් දෙක දිහා බලන්න අයි කන්ටැක්ට් තියාගන්න අයි කන්ටැක්ට් තියාගන්න ඔයාල කියන්නේ මේකෙන් පෙති දෙකක් නැත්නම් යාලා දීලා තියෙන ප්‍රමාණය හපල කන්න ඒකලා වැඩිපුර වතුර සමග බොන්න හරි ඒක කියන්න ඕනේ මොන දිහා හරියට බලන්න මේ බල බල බිම බල බල කියන්න එපා එතකොට යාට කන්ෆිඩන්ස් නැහැ විශ්වාස නැහැ හරි එයා ඔයාලා වාගේ කියන්න ඕනේ යාට හිතේ විශ්වාසය ඇති කරන්න ඕනේ මොකද ඔයා හරි උපදෙස් දෙනවා කියලා යාට තේරෙන්න ඕනේ එතකොට තමයි ආපහු එන්නේ හරි දැන් බැරි වෙලාවත් මෙහෙම වුණොත් එහෙම දැන් හපල කනවා හරි දැන් මේක වතුර බොන්නේ නැහැ පස්සේ හරි වතුර බොන්න දෙන්න වෙනවා නේ හරි ඇලුමිනියම් අඩංගු එකක් අපි ගත්තොත් එහෙම අනිවාර්යෙන් වතුර වැඩිපුර බොන්න කියලා කියනවා හේතුව මොකක්ද මලබද්ධය නේද හරි right එහෙනම් ඇන්ටසිඩ් වල දෙන්න ඕන හොඳම උපදෙස් ටික මොකක්ද ටැබ්ලට් වර්ග ගත්තොත් ඕවා සිරප් ගත්තොත් ඕවා දෙන්න ඕන අපි නෑ සිරප් ගන්නකොට පොඩි දෙයක් දෙන්න ඕන සිරප් වල තියෙන්නේ මොනවද අවලම්බිත හරි ඒ කියන්නේ සස්පෙන්ෂන් තියෙන්නේ we should shake the bottle before use අපි බෝතලේ මොනවද කරන්නේ හොඳට හොලවලා තමයි දෙන්න ඕන අන්න ඒකත් කියන්න ඕනේ පොඩි දේවල් ලෙඩ්ඩුට කිව්වේ නැත්නම් එහෙම මොකද වෙන්නේ? එයාලා අපි ගැන වැරදි දේ තමයි තේරුම් ගන්න. right අපි දාගමු if it is a syrup එකක් නම් if it is syrup if it is syrup a syrup එකක් නම් බෝතලේ හොඳින් සොලවන්න if it is syrup ඉත දාගන්න වරහන් ඇතුලේ අවලම්බිතයක් suspension හරි if it is suspension shake the bottle before use හරි නේද right හොලොත් දෙයක් නැහැ shake the bottle before use ඔන්න ඔය ටික ඔයාලා කියන්න ඇඩ්වයිස් දෙන්න ඕනේ හරිද right ඊළඟට යන් අපි එන ඇන්ටසිඩ් කාණ්ඩේ හරි මේකේ දාගමු අපි වෙනත් ඖෂධ miscellaneous drugs වෙනත් ඖෂධ වෙනත් ප්‍රතිඅම්ල right අපි දාගමු වෙනත් නැත්නම් miscellaneous මේ තියෙන්නේ miscellaneous drugs වෙනත් ඖෂධ මොකක්ද එක ලියාගන්න සිමෙතිකෝන් ටේක් ඩවුන් සිමෙතිකෝන් ඒක ඉස්සරහින් අපි ලියාගමු මොකද්ද ලියන්න ඕනේ හරි මොකද්ද අඩු කරන්නේ මෙයාලා පෘෂ්ඨික ආතතිය අඩු කරනවා ආමාශයේ තියෙන ඇසිඩ් ස්තරය ඇසිඩ් මත ස්තරය ලේයර් එකක් හදලා ආතතිය අඩු කරනවා රයිට් ලියාගන්න it decrease surface tension එහෙම නැත්නම්
ආමාශයක යුෂය මත ආමාශයක යුෂය මත ඝන ස්තරයක් නිපදවා ඉහළට ගමන් කිරීම වලකාලයි ඉහළට ගමන් කිරීම වලකාවයි it prevent reflux it prevent reflux හරි ඉහළට ගමන් කරන වලක්වනවා කියන්නේ it prevent වලක්වනවා කියන්නේ prevent reflux right ඊට පස්සේ අපි යනවා alginate දෙක දාගන්න alginate alginate කියන්නේ මොනවද මේකත් ඇවිල්ලා පෙන ඇති කරන එක form layer of form on top of gastric content අපේ ආමාශයේ යුෂය මත මොනවද දන්නේ පෙන ස්තරයක් හදනවා හදලි වල මොකද දන්නේ reflux වලක්වනවා උඩට යන එක වලක්වනවා right ලියා ගන්න එයාට ලියා ගන්න ආමාශයේ යුෂය මත form කියන්නේ අතර පෙන හරි යුෂය මත පෙන සහිත ස්තරයක් නිර්මාණය කොට යුෂය ඉහළට ගමන් කිරීම වලකාලයි යුෂය ඉහළට ගමන් කිරීම වලකාලයි හරි right ඊට පස්සේ දාගන්න ඔක්සිටොසින් හරි ඔක්සිටොසින් ඔක්සිටොසින් මේක ඇවිල්ලා මොකද්ද සර්ෆේස් ඇනස්තටික් එකක් ඒ කියන්නේ මොකද්ද මේක අපේ ගෑවිච්ච තන මොකද නිර්වින්දනය වෙනවා හරි නිර්වින්දනය වෙනවා දාගන්න දාගන්න ඉට් ඉස් අ සර්ෆේස් ඇනස්තටික් එය පෘෂ්ඨික නිර්වින්දකයකි පෘෂ්ඨික නිර්වින්දකයකි ඔකටම දාගන්න it give cooling effect හරි මොකද්ද දෙන්නේ මේකෙන් cooling effect එකක් දාගන්න cooling effect කියන එකේ සිංහල වචනේ cooling කාටද කියන්න බලන්න cooling effect අපි එහෙමම දාගමු it give cooling effect එමගින් cooling effect එකක් disconnect වෙනවා නේද? හරි. තා දෙන්නේ කින්න. තා දෙන්නේ එකතු වෙනෝනේ. කමන්න එතන ලියාගන්න cooling effect එක නැත්නම් බලපෑම නිකන් සිසිලසක් දෙනවා. සිසිලසක් දෙන බලපෑමක් ලබා දෙනවා. බඩේ නිකන් කූල් වෙලා යනවා සිසිලස ලබා දෙන බලපෑම හරි නේද right එහෙනම් ওই ටික තමයි අපි ඇන්ටසිඩ් දෙකේ කෙනෙක්ට උපදෙස් දෙන්නේ දැන් ඔයාලා පොඩි දෙයක් උදේ තව එකක් කියන්න ඕන විශේෂයෙන් තරුවක් දාලා ලියාගන්න මොකද්ද ඇලුමිනියම් බඩංගුවට මලබද්ද එනවා නේද ඒක දාලා තරුවක් දාලා ලියමු ලියාගන්න aluminium containing daganne aluminium adangu aluminium containing antacid pretty amla antacid cause cause kyan athi karana c a u s e cause cause aluminium adangu pretty amla malabaddhe athi karai cause constipation constipation හරි ඒකට දෙන ඇඩ්වයිස් එක මොකක්ද දෙනවා මලබද්ධය ඇති කර හරි මොකක්ද දෙන ඇඩ්වයිස් එක drink more water හරි ලියාගන්න ඇඩ්වයිස් එක තමයි drink more water වැඩිපුර ජලය පානය කරන්න
දැන් මම ඔයාලට මේ සතියේ පොඩි assignment එකක් දෙනවා කරන්න. හරි? ඒක ලොකු එකක් නෙමෙයි කොහොම සරල එකක්. හරිද? මොකක්ද assignment එක? හරි? ඔයාලා කරන්න මේ සතියේ මෙන්න මේ වැඩේ. Antacid. හරි? අංගරි මයික් එක ඔන් කරලා වගේ. Antacid syrup. මොනවද? What are the antacid syrup? හරි? What are the antacid syrup? ඊට පස්සේ tablet. හරි? මේ වගේ තියෙන active ingredient එක මොනවද තියෙන? aluminium ද magnesium ද මොනවද තියෙන කියලා කියන්න. හදන්න ඕනේ පොඩි පිටු දෙකක tube එකක්. හරි? assignment එකක්. tablet antacid syrup tablet and what is the active ingredient? නැත්තම් ඒකේ තියෙන content එක. හරි? Right. මොකක්ද assignment එකේ නම් මේක ඔයාලා තනියෙන් කරන්න බැහැ. හරිද? මම මෙහෙම දෙන්නම්. හරි නේද? ඔයාලා ටික කරන්න ඕනි group 3කට බෙදෙන්න. 3 වෙනි. දැන් අපි දෙකකට බෙදමුකෝ. දෙගොල්ලක් එකතු වෙලා කරන්න. හරි? Right. මෙන්න මේකත් ටික කරන්න එකතු වෙලා. හරිද? කවුද කට්ටිය? දැන් එක්කෙනෙක් ඉස්සලා 10ක් කියලා දැන් එක්කෙනෙක් අඩු වෙලා. හරිද? මේ assignment එක මෙහෙමයි. ඔයාලගේ මේ continuous assessment එකක් යන්නේ. හරි? මම පටන් ගත්ත දවසේ ඉඳන් දැන් ඔයාලා මට උත්තර දාන්න ඕනේ. ඒවට ලකුණු දෙන්න බෑ. ඒ මම ලකුණු වෙනම ලියා ගන්නවා. හරිද? අවසාන paper එකේ ලකුණු හම්බෙන්නේ 60යි. 40ක්ම මේ ඔයාලගේ කරන දේවල් වලින් හම්බෙන්නේ. හරිද? ලකුණු මම දැනටමත් හදලා ඉවරයි. හරිද? Right. ඔයාලා මෙන්න මේ වැඩේ කරන්න. ඔයාලා 10 දෙනෙක් ඉන්නවා 5 දෙනා 5 දෙනා එකතු වෙන්නේ මෙන්න මේ 5 දෙනා හරි රෂීඩ් දිලිෂාන් හරි කවුද රිෂානි ඊට පස්සේ තිසුර රාජපක්ෂ 4 දෙනයි දැන් ඉෂානි හරි ඉතුරු 4 දෙනා දැන් අපව මම කියන්නද රෂීඩ් දිලිෂාන් හරි රිෂානි ඉෂානි හරිද ඊට පස්සේ ඉතුරු පස් දෙනා තිසුර රාජපක්ෂ මේ ගැලැක්සි M21 එකේ කවුද ඉන්නේ රිස්කි ඉන්නේ අනේ හලෝ රිස්කි කවුද රිස්කි රිස්කි ආ රිස්කි රයිට් ඔයයි චමින්ද හරි රණුති සෙල්වම් හරි ওই පස් දෙනා එක ගෲප් එකක් අනිත් ගෲප් එක අනිත් පස් දෙනා ඔයාලා මට ලබන සතියේ වෙනකොට පිටු දෙකයි වැඩි එපා හරි පිටු දෙකක් තිබ්බහම ඇති මොනවද දැන් මාකට් එකේ තියෙන ඇන්ටසිඩ් වර්ග හරිද මොනවද සිරප් වර්ග මොනවද ටැබ්ලට් වර්ග හරි ඒකේ තියෙන ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට් හරිද ඔයාලා පස් දෙනා ඩිස්කස් කරලා පොඩි පිටුවක හෝ දෙකක හරිද මට ඒවා මට හදලා දෙන්න පිටුවක හෝ දෙකක හරිද ලිස්ට් එකක් මේකේ තියෙන දේවලුත් එක්ක හරිනේ ඔක තමයි ඔයාලගේ assignment එක මාසෙකට එකක් හම්බ වෙනවා මේ මාසෙට ඕක ජනවාරි මාසෙට හරිනේ right ඔයාල සබ්මිට් කරන්න මට හරි next week වෙද්දි දෙන්න next week monday උදේ විදි වණ දෙන්න. හරිනේ වැඩි. හරි. මේ පොඩි දෙයක් මේක. මොකද ඔයාලා මම ඔයාලව ප්‍රොමෝට් කරන්න එපා. ඔයාලව මම ඉස්සරහට ගෙනියන්න ඕනේ. හරි. මගේ මගේ සර්ටිෆිකේට් එක නිකන් උස්සන් ගිහලා කාටවත් දුන්නට වැඩක් නැහැ. තේරුණාද? ඔයාලා උනා වෙන්න ඕනද? දෙන්නවත් වෙන්න ඕනේ. හරි. ඒකයි මම කරන්නේ. හරි අපි යන්න. ගත්තරයන් ඊළඟ කොටසට. right. ඊට පස්සේ මම එනවා
ඊළඟ කාණ්ඩෙට මියුකෝසල් ප්‍රොටෙක්ටිව් ඒජන්ට් ඔහ ගන්න මම තක්කලා මේකක් කියලා දෙන්න සර් අපි මොකද්ද සර් අපි දෙන්නෙක් ඉන්නවා ආ කමන්නේ ඒ දෙන්නත් එකතු කරගන්න හරි දෙන්නෙක් ඉන්නවා කියන්නේ ඔයාලා ඒ එක ගෲප් එකට එකතු වෙන්න කමන්නේ එක ඒක ගැටුවක් නෑ හරි නේද රයිට් ඔයාලා මම කියන විදිහට මේ දැන් ඔයාලා එක එක කියලා කන්ටැක්ට් කරගන්න අමාරු වගේ ගතියක් තියෙනවා නම් බය වෙන්න එපා ඔයාලා ගෲප් එකට නම් ටික තියෙන කෙලින් මේකට මෙසේජ් කරන්න හරිද මෙසේජ් කරන මේක කරගන්න කොහොමද එක්කෙනෙක් ගියා නම් ඇති පාම් දෙක පාම්සි වැඩ කරන කෙනෙක් ඉන්නවනේ එහෙනම් උතර කට් සමරලා ඉන්නවා එලිම්ම ඔබ ගා ගන්න පුළුවන් හරි අපි යන් රයිට් මේක අමාරුයි කියලා හිතන්න එපා ඔයාලා අමාරුයි කියලා හිතුවොත් ඔයාලගේ ටාගට් එකේ යන්න බැරි වෙනවා අමාරු කියන්නේ පොඩි දෙයක් ඕක කුටි දෙයක් රයිට් එහෙම යන්න බැරි කට්ටිය ඕන නම් Google එකේ සර්ච් කරන්න පුළුවන් හොඳනම් පුළුවන් බා ගන්න ක්‍රම තියෙනවා රයිට් අපි යන් ඊළඟ මේ කෝසල් ප්‍රොටෙක්ටිව් එජන් මේ බලන්න මේ මේක හොඳට අහගන්න අපේ මේක ආමාශය බිත්තිය ස්ටොමක් වෝල් එක හරිද ස්ටොමක් වෝල් ආමාශය බිත්තිය ඊට ඇතුළතින් තියෙනවා මොකද්ද ශ්ලේෂ්මල පටලය මියුකස් ලේය මියුකස් ලේය හරිද ඊට ඇතුළතින් තියෙනවා ඇසිඩ් හරි ඇසිඩ් මොනවද මේ ඇසිඩ් හරිද වැඩේ දැන් ප්‍රශ්නයක් තියෙනවා මේ මියුකස් ලේයර් එක බිල්ලොත් if damage this mucus layer what will happen it will cause the gastric ulcer හරි ඇසිඩ් ගිහිල්ලා මේ බිත්තිය තුවාල කරනවා හරිද ඒකෙන් අපි මොකද කරන්න ඕනේ? Therefore we should protect this mucus layer. We should protect this mucus layer. Right? අපි මොකද්ද මේක ආරක්ෂා කරන්න කරන්නේ? Mucus layer එක ඝන කරන්න පුළුවන්, thick කරන්න පුළුවන්. හරි? Chemical එකක් මෙතන දාන්න. හරි? මේ mucus layer එක thick කළ හැකි chemical එකක්. මොකද්ද ඝන කරන්න පුළුවන් තේ chemical එක? ලෝහයක්. ඒත් ලෝහයක් කවුද? Bismuth. Right? විස්මත් කියන ලෝහය වන් දෙනවා මෙතනට විස්මත් හරි විස්මත් දුන්නා මොකද වෙන්නේ ආ විස්මත් දුන්නාම මියුකස් ලේයර් එක become thick මොනවාද ඝන වෙනවා හරි ඝන වෙනවා කියනවා ඒ වගේම විස්මත් මොකද කරන්නේ තව වැඩක් කරනවා මේකට තුවාලයක් ඇති වුණා නම් විද්‍යාරිස අල්සර් bismuth came here and bind with protein meke thiyena protein ekka bandena hari bandila hadanawa coat ekak protective coat eme protective coat hari dan porin acid awath ay thuwala wenna eka coat ekak kalama protective coat hari coat e wageema thawa ekak karana bismuth mokada karanne මෙහෙන් ඉනවා H pylori Helicobacter pylori කියන්නේ සුද්ධ ජීවියක් හරි H pylori ට it will attack to the H pylori විනාශ කරලා දානවා හරි තයි එහෙනම් බිස්මත් තුළ ඇක්ෂන් තුනක් තියෙනවා නේද ඔයාලට මොකද්ද මියුකෝසල් මියුකස් ලේයර් එක ඝන කරනවා හරි thickening of mucus layer ඊට පස්සේ අල්සර් එකේ තියෙන ප්‍රෝටීන් එක බැඳිලා කෝට් එකක් කරනවා හරි බයින් විත් ප්‍රෝටීන් ඔෆ් අල්සර් බේස් ඇන් මේක ප්‍රොටෙක්ටිව් කෝට් හරි ඊට පස්සේ තර්ඩ් ඇක්ෂන් එක ඉට් විල් ඇක්ටිව් අගේන්ස් H pylori ඒ වගේම තුවාල ඇති කරන්න හේතු වන Helicobacter pylori කියන සුද්ධ ජීවියාට එරෙහිව මෙයා පහර දෙනවා හරි රයිට් එහෙනම් හොඳ ඩ්‍රග් එකක් නේද සුපර් ඩ්‍රග් එකක් හරි මේක සාමාන්‍ය ෆාමසි වල තියෙන්නේ පෙප්ටොබිස්මෝල් කියන පෙප්ටොබිස්මෝල් බ්‍රෑන්ඩ් නේම් එක. හරි නේද? රයිට්. එහෙනම් අපි පොඩි විස්තරයක් දාගමු.
දාගන්න ශ්ලේෂ්ම පටල ආරක්ෂක නැත්නම් මියුකෝසල් ප්‍රොටෙක්ටිව් ඒජන් මියුකෝසල් ප්‍රොටෙක්ටිව් ඒජන් මේක දාන්න කලින් තාපොලියක් අහන් ඉඳ මේක තද කළු පැහැති විනිතක් මේ ගත්තහම කළු පාටයි ගන්න තැන ඉඳන් ඉවත් වෙන තැන දක්වාම නේද කළු පාට වෙනවා හරි මොනවාද මේ දීව කළු පාට වෙනවා දත් කළු පාට වෙනවා මල පහ කළු පාට වෙනවා හරි ඊට පස්සේ යූරින් become dark color හරි all the things become darkening හරි tang teeth හරි stool urine all these are become dark හරි තද පැහැයක් ගන්න right ඕක තමයි අතුරු ආබාධ ඉලාට කියලා දෙන්න ඕනේ ගන්නකොට මේ විදිහට මේ තමයි this is the pepto-bismol tablet and this way cause මේක මොනවා කරන්න පුළුවන්ද දිව දත් ඊට පස්සේ මල පහ මූත්‍රා කළු පහ කරනවා ඊ තම් යූරින් ස්ටූල් බිකම් ඩාර්ක් ඩෝන්ට් වරි බය වෙන්න එපා මේ බෙහෙත කියලා කියන්නේ හරි නේද රයිට් එහෙනම් අපි දාගමු මියුකෝසල් ප්‍රොටෙක්ටිව් ඒජන්ට් කියලා බිස්මත් හරි බිස්මත් කියලා ලියලා බ්‍රෑන්ඩ් නේම් එකක් දාගන්න පෙප්ටොබිස්මෝල් දැන් කවුරු හරි මීට කලින් දැන් ඔයාලා ওই බිස්මත් එක දීලා තියෙන පෙප්ටොබිස්මෝල් දුන්නට ඔයාලට තිබ්බත් අයිඩියා එකක් මේ මොකටද දෙන්නේ මේකට දෙන ඇඩ්වයිස් එක මොකද්ද කියලා එමු තිබ්බද අයිඩියා එකයි ඔයාලට මේක කියලා දෙනකොට තව කෙනෙක්ට ඒ කියන්නේ ලෙඩාට කියලා දෙනකොට එයා දන්නවා මේ පාපසිය දැන් ඉන්නේ හොඳට බෙහෙත් ගැන දන්න කෙනෙක් හරි එතකොට මම ඕන ඒ ලෙඩක් කියලා කියනවා අර පාපසියෙන් බෙහෙත් ගන්න එයා බෙහෙත් ගැන ගොඩක් දැනුවත් හොඳට උපදෙස් දෙනවා එහෙම කිව්වහම තව කට්ටිය එකතු වෙනවා ඔයාලගේ බිස්නස් එක ප්‍රොමෝට් කරගන්න මොකද කරන්න ඕනේ ওই විදියට ෆුල් අයි කන්ටැක්ට් තියාගෙන හරි ලෙඩාට පැහැදිලිව උපදෙස් දෙන්න බල සතියක් යනකොට ලොකු ප්‍රෝග්‍රස් එකක් තියෙනවා හරි නේද ඔයාලා යත්තේ ඉන්නවනම් කවුරු හරි ඔයාලා ෆාමසි ඕන කෙනෙක් නම් ඔයාලා යත්තේ ඉන්න කට්ටියගේ බලන්න දෙකක් දෙනකොට මොකද කරන්න ඕනේ කියලා රයිට් මේක දාගන්න හලෝ හරි දාගන්න විස්බත් වරහන් විදිලේ පෙප්ට විස්මෝල් දාගන්න ඇක්ෂන් ඇක්ෂන් මොකක්ද ඇක්ෂන් එක ඇක්ෂන් තුනක් තියෙනවා නේද මොනවද ඇක්ෂන් තුන මට තේරෙන්නේ නැහැ රයිට් සෙල්වන් මෝහන් දාගන්න ඇක්ෂන් එක there are three action right pepto-bismol it cause three action one is it protect to coat right bind with ulcer base and make a protective coat this is a ulcer right gastric ulcer it will cause what protective coat it will prepare protective coat and it also thickening the mucus layer then it also active against microorganism called H. pylori. H. pylori is the causative agent, right? Microorganism. It will infect the, this ulcer, right? So we use bismuth as the treatment of choice, drug of choice, right? Bismuth. The brand name is Pepto-Bismol. Right, brand name is
kept to be small, right? Then action, take down action. Action. What is the first action? Slash pala patalaya gana kirima. Thickened mucus layer. Thickened mucus layer. Second one. Devanika. Make a protective coat. Tuvalaya matha arakshita patalaya. නිර්මාණය කිරීම මේක protective coat on ulcer third one තුන්වෙනි එක H. pylori-ට එරෙහිව ක්‍රියාත්මක වීම H. pylori, Helicobacter pylori, helicopter again, is like a helicopter. H. pylori, active against H. pylori, active against H. pylori. Are you made? Is it okay? Right. ඔයාලා ඇඩ්වයිස් එක මොකද්ද දෙන? What is the advice? Advice. දැන් කවුන්සලින්ද? Advice. Advice එක මොකද්ද? අතුරු ආබාධ ගැන දැනුවත් කරන්න ඕන. We should inform about the side effect. Right? We should tell them side effect and not tell not to worry. බය වෙන්න එපා කියලා කියන්න ඕන. Advice for this. Aushadaya, my English will be clear now. Aushadaya, labagat pasu, yagandola, aushadaya labagat pasu. දිව දත් teeth tongue මූත්‍ර urine මලපහ stool කළු පැහැවේ become blackened නැත්නම් darkened right මොකද ඇඩ්වයිස් එක After taking the drug, teeth, tongue, urine, stool become blackened, nothing darkened. Okay? So, don't worry. By when they pass, we are going to be an owner. So, don't worry. Don't worry. It is due to the air. Aushade nisaya. It is due to the drug. Right? It was a book at the end. Aushade nawaka puhama. Meva relay. It will relieve after the stopping the drug. Right? My only partner again. Harine oya eti. Oya eti. Right? Right, then put a badagini wagit ati ne neda. Right? Now I am going to tell you some antidote. Prativishak gyanai kiyanne yanne. Hari? Prativishak. Antidote. What do you mean by antidote? Antidote. At the very last week, I told you some antidote. Prativishak wagaya kiwa. Paracetamol poisoning unaha munuada denne? Kaminda?
පැරසිටමෝල් පොයිසන් වුණාම පැරසිටමෝල් විස වුණාම අපි මොනවද දෙන්නේ? ඇක්ටිව් චාකෝල්, ඇක්ටිවේටඩ් චාකෝල්, මෙතියොනීන්, N-acetylcysteine තුනක් දෙනවා කියන්නේ මම. රයිට්. ඇස්පිරින් විස වුණොත් මොනවද දෙන්නේ කියලා මම කිව්වද ඔයාලට? ඇස්පිරින් ඇස්පිරින් can be poison. Silver, do you know what is the antidote of aspirin? Did I tell you? මම ගිය සතියේ කිව්වා aspirin ගැන. Then did I tell you about aspirin? No. Aspirin is a blood circle tablet and analgesic. Aspirin is a blood circle. Antiplatelet drug, no? Pattika order in drug. Hari. අපි ප්‍රතිවිෂ කිව්වද ඔගේ antidote එක? මම කිව්වේ නෑනේ උන් අහගන්න. Aspirin කියන්නේ weak acid එකක්. It is a weak acid, acetyl salicylic acid. You know about the chemical name, no? Already I told you. මම දැන් තමයි කියලා දෙනවා. Aspirin is a acetyl salicylic acid. So it is used to three purpose, right? Purpose tuna. First one, those days it is used as antipyretic. Pyretic mean, pyrogen mean. මොකද pyrogen කියන්නේ? Pyrogen කියන්නේ අපේ ඇඟට ගිය බිල්ල උණ ඇති කරනවන මොනවා සංයෝගයක්. හරි? ඒක pyrogen එක. හරිද? Pyrogen mean if any chemical agent or microbial agent which cause increase the temperature, body temperature. අපේ ඇඟේ උණ වැඩි කරනවා නම් ඒකට කියනවා අපි pyrogen එකක් කියලා. උණ අඩු කරන්න ඉස්සර පාවිච්චි කරා දැන් පාවිච්චි කරන්නේ now it is not used right. Second one, analgesic. Analgesics mean වේදනා නාශක pain killers right. Now also do not use. දැනුත් පාවිච්චි කරන්න දෙන්නේ නැහැ මේක. Next one is antiplatelet. Antiplatelet. What are platelet? මොනවද platelet කියන්නේ? Platelet කියන්නේ මොනවද? පට්ටිකා. පට්ටිකා වලින් මොනවද වෙන්නේ? Platelet cause what? Blood clotting. උදිරය කැටි ගැස්සනවා. නේද? අපේ කැපුණොත් එහෙම පොඩි sharp cut එකක් ගියොත් එහෙම මොදිනේ උදිරය වැයස් වෙනවා. හරි? If it cause sharp cut it will bleeding, right? So naturally we have a small mechanism. අපිට ස්වභාවිකවම තියෙන defense ආරක්ෂක ක්‍රමයක්. මොකද්ද? මේ හැදෙනවා මොනව කරනවද? හැදෙනවා අනිවාර්යෙන් කැපුණොත් එහෙම එතන seal කරලා දානවා. They cause sealing effect, right? This one like this. This is the blood vessel. Udara vahiniya. Mokadda me kiyanne? Hemoglobin sir. Hemoglobin kiyanne vena ekak. Mon kiyanne? Hemoglobin kiyanne vena jaatiya. Me ewilla platelet. Kon ha gannamu? Me blood vessel like kapunoth. If it is cut, hari? What will happen? Blood spurts. Hari? Bleeding. උදිරේ වහන වෙනවා මෙන්න මේක මොනවා වෙනවද ටිකක් කලාවෙ පට්ටිකා ඇවිල්ලා මෙතන they will seal this place and prevent bleeding. හරි මෙතන සීල් කළා උදිර වහන වෙන එක වළක්වනවා. ඔක ස්වභාවික දෙයක්. ඒ පට්ටිකාල ක්‍රියාකාරක තමයි කැටි කරනවා මෙතන කැටියක් හදනවා උදිරේ වහන වෙන නවත්තනවා. හරි ඕක සමහර අයගේ වයසට යනකොට හරි අවුරුදු 40 විතර වෙනකොට මොකද වෙන්නේ මේ රුධිර වාහිනිය ඇතුලේ
स्वाभाविक में पार्टी का ऐसे केला मुनाफ करना था कैटी का था मैं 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 तो कैटी आदला पूरी ने यानी के ब्लॉक कर दिया है दे कोस दे ब्लॉक द ब्लड वेसल है जब मुको देने और फिर हार्ट के करने यानी ब्लड वेसल लेकर मैं और तेरे मुनावे हार्ट के बड़े करने तो ऐसा ब्रेन ने करने यानी का क्यों मुनो ब्रेन ने बड़े करने तो ब्रेन टिश्यूज डैमेज है एक ही नमक देकर आना होने, अभी ये वाकी काटती है तो एस्प्रिन देख लो नहीं कहती कि ही मना होता है, पट्टी का वाला क्रिया कारित पे अड़ू करना, है? They reduce the platelet function, है? Antiplatelet cause reduction of platelet function, पट्टी का वाला क्रिया कार के अड़ू करना भाई antiplatelet, यही में का कम है एस्प्रिन किया, खाली दे? एस्प्रिन किए ने का, अभी weak acid देखा, है? weak acid देखा, अभी reverse कराने दे। विषय उन्हों, if it is poison, we use weak base. What is that? Sodium bicarbonate. बस में आप पावर चिकन में क्या विषय उन्हों? ठोकर देने? Sodium bicarbonate. What is this? Sodium By carbonate. हम तावड़ी का क्या नाम? Aspirin है ना? Aspirin दिए ना वाह? मेरा वाला कौन है वाह? 100 milligram, 75 milligram, 150 milligram, 300 milligram. These are कोट मैं वह कोट कर लेती हूँ वाटे ने मिनिमम एक पे इतना मैं को वाटे ने कोट टैप डालती हूँ दैट इज एसिड रेसिस्टेंट कोर्स हाँ एसिड देखा था प्रतिविरुद्ध कोट देखा एसिड वालों दिए बिन्ने एक यानी हेतु हम करते अपने आमाशे कोटर सर आमली का अंतरे कोटर सर इंटेस्टाइन बिका बेसिक हाँ स्टोमेट इस एसिडिक प्लेस Intestine is a basic place, right? ආමාශයේ ගිය drug එක මොන වෙනවද? දිය වෙලා විනාශ වෙලා යනවා. It will destroy in the stomach. So we use a coat around that tablet. That is acid resistant. Acid හැම වෙලේ දිය නොවන coat එකක් දානවා. මේක ගිල්ලන පස්සේ මොකද වෙන්නේ? ආමාශයේ දිය වෙන්නේ නැහැ. එයා අන්ත්‍රයේ දිය වෙන්නේ. ඔන්න දැන් action එක හොඳ වෙනවා. Right, 75 milligram aspirin tablet का, हरे, अरे तो हाई किंग डिस्कनेक्ट करूँगा, आप और कनेक्ट करेंगे, 75 milligram aspirin tablet के उदाहरण क्या है नमाड़, tell me one example for 75 milligram aspirin, brand name, आठ रुपये क्या बोला था, Ecosprin, Ecosprin Ecosprin, Ecosprin, right? Very good. Ecosprin, Ecosprin क्या लगा दिए ना? Ecosprin, another one, Ecorin. Ecorin क्या लगा दिए ना नहीं? हरे? Right. मटे क्या नहीं ना? Milligram CA का? 100 milligram? Aspirin. Sorry? What is that? Asterix. Asterix. Hari, it was say. How do you know na? Cardiprin. Cardiprin. Pain, nani? Right. Cardiprin. Ena matak diya ganda. Milligram. Venas milligram bowling aspirin diya no. ඒනිසා මතක තියාගන්න මේ වෙනස් වෙනස් මිලිග්‍රෑම් වලින් තියෙන ඇස්ප්‍රින් හරි අපි පාවිච්චි කරන වෙනස් වෙනස් දේවල් වලට මම ඒක ඒ පාඩමේදී කියන්න ඇස්ප්‍රින් එකක් පොයිසනින් වුණොත් අපි මොනවද දෙන්නේ සෝඩියම් බයිකාබනේට් හරි නේද ඇස්ප්‍රින් පොයිසනින් වුණොත් සෝඩියම් බයිකාබනේට් හරි ඊළඟට මම ඔයාලට කියන්න හරි ඔයාලා දන්නවද කොපර් එන්න මේවා
කොම්බා ඊට පස්සේ තැලියම් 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 තියෙනවා මී පාසානන්ද මීයෝ මරන්න අපි ගන්න නේද මී පාසානන්ද හරි මී පාසානන්ද වල තියෙන තැලියම් හවුද පොඩි ළමයිට එහෙම ඔබ අපි දාන්න එක කිප් ටොපි වගේ වගේ හදලා තමයි මීයට දාන්නේ කන්න මීයෝ රැට ඇවිල්ලා කාලා මොනේ නේද එයාලා ඒක විස වෙලා මැරෙනවා දැන් මීයෝ විතරක් නෙමෙයි මීයෝ මීයෝ සිරපායිනේ හරි right එතකොට මොකද වෙන්නේ පොඩි ළමයිලුත් මේක කාපුවම they also get poison විස වෙනවා තැලියම් කියන එක විස වුණොත් එහෙම අපි දෙන්නේ ෆෘෂියන් බ්ලූ අපි පියාගන්න ෆෘෂියන් බ්ලූ ෆෘෂියන් බ්ලූ ෆෘෂියන් බ්ලූ මතක තියාගන්න ෆෘෂියන් බ්ලූ right තැලියම් poison ඊට පස්සේ copper poison කොපර් තම නේද මේවා පොයිසන් නේ මොකද පොයිසන් නේ මේවා තියෙනවා කොපර් ඕල්සෝ ඉන්ක්ලූඩින් ෆර්ටිලයිසර්ස් පොහොර වල තියෙනවා නේද එප්පා වල ෆොස්ෆේට් එකේ කොපර් තියෙනවා හරි මේ කොපර් පොයිසන් වෙනවා අපිට විස වෙනවා කොහොමද විස වෙන්නේ අපි පොහොර ගිහිල්ලා ගහනවා හේම් වලට හරි පැඩි ෆීල්ඩ් එකට කුඹරට right ෆර්ටිලයිසින් දැන් What will happen? After rain, වැස්සත් එක්ක මොකද වෙන්නේ? මේ ඔක්කොම ගහගෙන හොදගෙන යනවා වැවට. හරි? They going to travel to yeah, tank. Tank එකේ මොනවද තියෙන්නේ වැවේ? වැවේ තියෙනවා නෙළුම් අල. නෙළුම් පට්ටු. right? අපි ඒවා ගෙනල්ලා උඩට උයල රස කරගෙන කනවා. කනකොට මොකද වෙන්නේ? කොප අපේ ඇඟට නිකම්ම යනවා. මේ නිලුම් පට්ටන්ගේ ඇතුලේ කොප සාන්ද්‍ර වෙනවා. හරි? මේ කොප අපේ ඇඟ ඇතුලේ නිකම්ම යනවා. නිල කොහෙන් තැම්පත් වෙන්නේ? එකක් liver එකේ අනිත් එක brain එකේ. මේවා අයින් කරන්න අමාරුයි. හරි? They can't they are difficult to remove from our body. right? So we use ගන්න කොප අයින් කරන්න අපි පාවිච්චි කරනවා පෙනිසිලමයින් පෙනිසිලමයින් right එහෙනම් මොනවද අද දවස් තුනක් කිව්වා ඇස්පිරින් පොයිසනින් වුණොත් සෝඩියම් බයිකාබනේට් කොප පොයිසනින් වුණොත් පෙනිසිලමයින් තැලියම් පොයිසනින් වුණොත් ෆෘෂියන් බ්ලූ right දාගන්න ඔය තුන ඔයාලගේ අර පොඩි පොතේ හරි පොඩි පොතේ දාගන්න right මේ තුන දාගන්න ඇන්ටිඩෝට් ප්‍රතිවිෂ ඇස්පිරින් සෝඩියම් බයිකාබනේට් කොපර් පෙනිසිලමයින් තැලියම් ෆෘෂියම් බ්ලූ මං තේක බොනවා ඉතින් ඈ copper meaning c u mean copper selum that is a element hari element එක මූලද්‍රව්‍ය copper c u copper right copper containing fertilizer පොහොර වල copper තියෙනවා හරි copper mean it's an element මූලද්‍රව්‍ය right have ekak man kiyala denna do you know about 3-4 dpa 3-4 dpa this is a weedicide walnasakaya 3-4 dpa walnasakaya 3-4 dpa it is a systemic weedicide එක හරි ඒ කියන්නේ සංස්ථානික
වල්නාස ගෑවුනොත් අපේ එකට යනවා බයනකයි හරි most of the farmers use these weedicide to their crops එයාලගේ වගාවන් වලට මේක පාවිච්චි කරනවා හරි for the destroy the weeds වල් විනාශ කරනවා හරි sometimes සමහර අවස්ථාවලදී කාගෙද මයික් එකක් ඔන් වෙලා මයික් එක කාගෙද ඔන් වෙලා තියෙන්නේ right අහන්න කවුද කිසුර පාගේ මයික් එක ඔන් වෙලා තියෙන්නේ හරි මයික් එක ඔෆ් කරගන්න right හරි වල්නාශක මිනිස්සු පාවිච්චි කරන ෆාමර්ස්ලා පාවිච්චි කරනවා තමන්ගේ ණය එහෙම ගෙවා ගන්න බැරි වුනහම මොනවා කරනවද බිල දාන හැ මේ වගේ වෙලාවට එන්නේ බීපුවම මොකද වෙන්නේ අර ඉස්සෙල්ලා කියවන හිමොග්ලොබින් කියලා හිමොග්ලොබින් තියෙන්නේ කොහොමද හිමොග්ලොබින් තියෙන්නේ හීම් මීන් ෆෙරස් හරි හීම් කියන්නේ යකඩ right හීම් මීන් ෆෙරස් right ග්ලොබින් මීන් ග්ලොබියුලින් ග්ලොබියුලින් ඉට් ඉස් අ ප්‍රෝටීන් මේක ප්‍රෝටීන් එකක් මේක ෆෙරස් ෆෙරස් කියන්නේ Fe2+ Fe ධන දෙක අවස්ථාවේ තියෙන එකක් මෙයා හොඳට ඔක්සිජන් ගෙනියන්න පුළුවන් එක පුරා යනට හරි ෆෙරස් කැන් ට්‍රාන්ස්පෝර්ට් ඔක්සිජන් අවර් බොඩි හරි හැබැයි 3-4 DPA ගත්තාම when poison in 3-4 DPA what will happen it is convert to Fe3+ ferric that is called ferric ferric වෙනවා Fe ධන තුන බවට පරිවර්තන එයාට ඔක්සිජන් ගෙනියන්න බැහැ එක පුරා මොනවා වෙයිද අපේ ඇඟේ ඔක්සිජන් නැතුව පටක මැරෙන්න ගන්නවා right ඔක්සිජන් පට වලට අවශ්‍ය ඔක්සිජන් නැතුව මැරෙන්න ගන්නවා දැන් මොකද වෙන්නේ අපි ඉක්මනට මෙයා ආපහු මේ පැත්තට හරවන්න ඕනේ so quickly it should be convert again to ferrous right Fe2+ ferrous බවට පරිවර්තනය කරන්න ඕනේ කරේ නැත්තම් මොකද වෙන්නේ අනිවාර්යෙන් එළිඩා මැරෙනවා හරි definitely he will die කට්ටියක තිනවනේ අයයි තයි හරි දෙන්නේ කිව්වේ හරි නේ නම ඔමෙක තුනනේ right we should immediately convert Fe3+ to Fe2+ ඉක්මනටම අපි Fe2+ වලට convert කරනවා මේකට පාවිච්චි කරන drug එක තමයි මෙතිලීන් ලු වල සාමාන්‍ය ස්කෝලේම ලැබ් එකේ දැකලා තියෙන බද්ද නිල් පාට ද්‍රාවණය සර් බ්ලු කලර් සොලියුෂන් මෙතිලීන් ලු මෙතිලීන් ලු එහෙනම් මොනවද 3-4 DPA poisoning නොත අපි දෙන්නේ මොකද්ද? Injection methylene blue. ඔකත් මතක තියාගන්න. මොකද්ද? 3-4 DPA poisoning නොත අපි දෙන්නේ injection methylene blue. හරිනේ? Right. එහෙනම් යන් අපි tag ගාන අන්තිම කාණ්ඩෙට මොකේද? And මේ peptic ulcer වල අන්තිම කාණ්ඩෙට යන් hari today I discuss about 3-4 DPA poisoning we use methylene blue copper poisoning we use penicillamine thallium poisoning we use prussian blue it then also aspirin poisoning we use sodium bicarbonate hari oya hatara mataka tiyaganna MCQ denekota oyalata kiwa labenawa
හරි right දැන් යනවා මම last one antibiotic antibiotic වලට යනවා හරි අපි antibiotic දෙන්නේ කාටද මේ කාටරිවද we use antibiotic against that microbe who is that H pylori අපි H pylori ටෙරිවයි මේක දෙන්නේ right H pylori ට එරිදිව අපි ඖෂධ පාවිච්චි කරනවා හරි මෙයා ඇසිඩ් මීඩියම් එකේ ජීවත් වෙන්නේ හරි ඇසිඩ් මාධ්‍ය ඒ කියන්නේ ආමාශයේ ජීවත් අධික ආම්ලිකතාව highly acidic place හරි ගොඩක් සුද්ධ ජීවීන්ට ඇසිඩික් මීඩියම් එකේ ජීවත් වෙන්න බෑ most of the microbial can't live in acidic medium but H pylori can live in acidic medium so we can't destroy him with a one drug එක drug එකකින් මෙයා විනාශ කරන්න බෑ we have to use three drugs and we have to use three drugs and what is that amoxicillin metronidazole and omeprazole right ඖෂධ තුනක් පාවිච්චි කරනින්ද අපි කියනවා triple therapy කියලා we are using three drugs it is known as triple therapy for H pylori destroy triple therapy we should use triple therapy right triple therapy පාවිච්චි කරනවා amoxicillin metronidazole it consists two regime one meva denna puluwan one week denna puluwan two week denna puluwan right one week regime and two week regime right ආතාර දෙකක් දෙනවා මේ වගේ ඔයාලගෙන් අහන්නේ නැහැ මොනවද රෙජීම් කියලා මේක ඔයාලට අදාළ නැති ඉඳ මේක අහන්නේ හැබැයි දැනගෙන ඉන්න මෙහෙම දෙකක් තියෙනවා right අපි පොඩි නෝට් එකක් දාගමු ටේක් ඩවුන් antibiotics එයාට ලියා ගන්න මෙහෙම ප්‍රතිජීවක කියන්නේ antibiotic ප්‍රතිජීවක වර්ග තුනක් භාවිතා කොට ප්‍රතිජීවක වර්ග තුනක් භාවිතා කොට H pylori විනාශ කරයි using three drugs destroy H pylori එක සෙනඳ ගන්න triple therapy it is triple therapy ඒකේ තියෙනවා මොනවද regime දෙකක් එහි regime දෙකක් ඇත එහි regime දෙකක් ඇත එක 1 week regime එක සතියක් වෙන එක දෙක 2 week regime it ලියගන්න it consists two regimes first one 1 week regime second one 2 week regime මොනවද ඖෂධ ටික දාගන්න ඖෂධ ටික ටේක් ඩවුන් ද drugs amoxicillin metronidazole and omeprazole pharmacy වල තියෙනවා මොනවද H pylori kit කියලා එකක් හරි pharmacy වල H pylori kit කියලා තියෙනවා ඒක තමයි අපි දැන් පාවිච්චි කරන්නේ ඒකේ තියෙනවා මොනවද clarithromycin එක එක ඖෂධ මීට සමාන ඖෂධ දාලා තියෙනවා හරි
right e ati oy ati hari right api enan daiyan mokeda api yan ilagata devani lede hari devani lede මම ලබන සතියේ prescription ගැන කරනවා හරි බෙහෙත් වට්ටෝ වල ගැන කියනවා ඒකේ තියෙන දේවල් මොනවද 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 කියලා විස්තර ටික කරනවා කොහොමද බෙහෙත් වට්ටෝ වල කියවන්නේ ඒ දේවල් ටික කියලා දෙනවා අද මම කියලා දෙන්නේ දෙවෙනි ඒවා එක මම යනවා constipation මලබද්ධය constipation What do you mean by constipation? Constipation kiyanne mokadda? Constipation. Ah, meya ganna. Constipation mean passage of hard stool less than the normal frequency. Samanya vara gannata wada adu vara ganana mona pitenada? Mala paha pitawima. Hariida? Passage of heart stone less than the normal frequency api eka dalama patan ganne ne right liya ganna samanya vara gannata wada adu vara ganana gana mala paha pitawima passage of hard stool stool ke malapa less than the normal frequency samanya vara gana frequency vara gana right hari neda right api malapatte laba dena aushada handle karuma me widiyata aganna man meka denawa nan tika hari loge thiyenawana sangara ekeke wage palaweniya hari first one hari second one third one kiyala There are some, hey, umbalaga. Man, him sangrava ganava. Forbes. Hey, Forbes. F akure monada? Api kiyenawa. Fecal softness. Fecal kiyanne malapaha. Malapaha mrudukar. Softness. Right? Fecal softness. ඕවාකුරින් ගන්නවා osmotic laxatives right ඔයාලගේ නෝට් එකේ ඊළඟට දාගන්න මේ laxatives කියන වචන හරි laxatives මොන laxatives කියන්නේ ආ laxatives කියන්නේ මලබද්ධයට එරෙහිව පාවිච්චි කරන ඖෂධ දාගන්න laxatives මලබද්ධයට එරෙහිව භාවිතා කරන ඖෂධ දාගන්න ලැක්සේටිව්ස් කියලා ටේක් ඩවුන් ලැක්සේටිව්ස් නේද ලැක්සේටිව්ස් මොනවද ලැක්සේටිව්ස් කියන්නේ ලැක්සේටිව්ස් used to treat against treat against constipation malabaddhe eriyo pawichchi karanne wada api kiyenawa laxatives kiyala hari constipation right unada fecal softness osmotic laxatives ඊට පස්සේ b akurein bowel cleansing bowel එක clean bowel එක කියන්නේ ආහාර ගින්න පද්ධති අග කොටස හරි අග කොටස bowel cleansing bowel එක clean කරන drugs හරි ඊට පස්සේ maybe යකුනේ bulk forming බල්ක් එකක් කියන්නේ මොකද්ද ගොඩක් හදන එක හරි එස් අකුරේ
stimulant laxative උත්තේජක දැන් කොහොමද වැඩි මලපද්‍යයෙන් භාවිතා කරන ඖෂධ වලට කියන්න පුළන්නේ දැන් මොනවද කියලා හෙවොත් ෆෝබ්ස් මොනවද ෆෝබ්ස් කියන්නේ fecal softness osmotic laxatives bowel cleansing agent bulk foaming agent stimulant උත්තේජක හරි මලපා මෘදුකාරක ආශුතික පීඩක හරි අපේ ආහාර මාර්ගයේ අග කොටස ක්ලීන් කරනේවා බල්ක් ෆෝමින් බල්කයක් හදනේවා ගොඩක් හදනේවා ස්ටිමියුලන්ට් උත්තේජක හරි නේද රයිට් එහෙනම් අපි දාගමු ලැක්සේටිව්ස් කාණ්ඩ හරි ඖෂධ වර්ග ලැක්සේටිව්ස් කාණ්ඩ ගන්න එක fecal softness දෙක දෙක Second one, osmotic laxatives. Ashrutika peedaka. Tungarika. Bowel cleansing. Bowel cleansing. Bulk forming. Bulk forming. Faha. Stimulant. Uttejaka. regularly use these drugs regularly dinapata pawachchi karanna honda ne api mokada karanna one take only when necessary avashyana vitharai ganna hetuwa reason is it will cause addiction api mekata abbahi wenna hari ita passe toilet yanna vidiyak ne me behit nathuwa hari ekai most of the people hari smoking early in the morning before going to the toilet right if they haven't smoked or any cigarette they can't go to toilet right yara toilet ekata yanna beri wenna hari so also these drugs if we use regularly api hamadama gattot we are going to addict api addict ena eka abbahi wenna so we should take only when necessary man boruwak kiyenawana deela balanna hari laxative dawas 3ak ek digata deela 4 dawas toilet yanna puluwan kiyala you can't go right hari me drugs ganna kalin before taking these drugs we should follow the
natural methods. What are natural methods? To go to toilet, drink more water, do regular exercise, dinapata exercise, right? It was it. Then I want to answer. Which drug? These drugs. All these drugs we can't take regularly, right? I'll tell you later. Before that, we should do natural method. Taking high fiber diet, right? Drinking more water, right? It was it. Exercising, regular exercising, hari bhavana karana nan ehemai, hari bhavana, right? It passe okay. Now kiyan pulan kaw thiyena prama natural method thiyena hari ona hama dewal karala innona issala e hariyan nattha natural method not good hari not enough. Yeah, Madhyunatna. Have you heard of drugs or the other? We should go to the drugs. These drugs. Right? Right. Apinan dagamu fecal softness. Api body note ekak dagamu metenne. Right? Mewa dagamu. Daganna mema aushadha laba ganeemata pera before taking these medication. Before taking this medication, swabhavika krama anugamane karanna. Medication. Use natural method. Use natural method. Against constipation. Against constipation. Monaru subhavi prama. What are the natural methods? Drinking more water. Ekka. Drinking more water. Drinking more water. Then regular exercise, swabhavikrama, vadipura jalaya paane kirima, nitipata vyayama kirima, regular exercise, right? Ita passe nisi velawata toilet yama, nisi velawata vesikilla yama. Regular bowel evacuation. Evacuation. Toilet and no need to be allowed. Right? Then yoga from anugamanikaran karana. Yoga method. Bhavana or yoga method. Right? Taking high fiber diet. तंतु अधिक आहार गणीम टेकिंग हाई फाइबर डाइट राइट एक्सेट्रा का गुड़ा थे राइट ඊට පස්සේ තව දා ගන්න මේ විදිහට මොකද ඊළඟට මේ ඖෂධ කොහොමද ගන්න හොඳත් ඒ හැමදාම ගන්න හොඳ නැහැ. එයා ගන්න මෙම ඖෂධ break down these medications නිතිපතා ගැනීමෙන් වළකින්න. Do not take regularly. Regularly, right? Take them because ඒවාට ඇබ්බැහි වෙයි. Because
addiction occur. Addiction occur. Addict na. E wada behave. Harine? Right. Then yang api making palaweni kaande. Mon balanna man walata pennanna yanne. මේකත් මම දැන් දානවා ඔයාලා group එකට මේ slide show එක මම බලාගන්න message එකක් ඇවිල්ලා වගේ බලමු which drugs ආයිසලා කිව්වා නේද මම drugs දැන් කියන්නයි යන්නේ හරි right මම බලන්න මම බලන්න let's say choose वाया ग्रुप पे करे तब ठीक ही मम्मे के दाना फिर मम्मे के बालन आने ठीक है नहीं අපිට ඇත්තටම කන්ස්ටිපේෂන් ආපුවාම කොහොමද කන්ස්ටිපේෂන් ආපුවාම like this මේ වගේ නේද හරි හරි දැන් ඔයාලට පේනවා ඇති when constipation right message එකක් ආවා group එක කරන්න ඕනේ assignment එක නැවත කියන්නේ හරි මම ආපහු දාන්නම් ඔයාලා group එකට දාන්නම් මේ assignment එකේ නම හරි එතකොට ඒක බලන්න right බලන්න constipation right constipation simple constipation we can manage with natural methods but severe constipation අපි දරුණු අවස්ථාවකදී මොකද කරන්න ඕනේ අපිට සිද්ධ වෙනවා drugs ගන්න බලන්න exercise fiber high fiber diet fluid intake likewise we can manage the constipation second one bulk forming drugs third one stool softeners fourth one osmotic laxatives stimulant right devase vinad deval suppository right e wage deval balanna first one bulk forming laxatives hari bulk ekak hadena naththam godak hadena laxatives hari monada bulk forming laxatives pharmacy wala tiyenawa monada menewa natural fibers pharmacy wala tiyenawa visheshayen mona wage wada swabhavika tantu shaka wala kotas hari plant parts they take and grind well and powdered these packets This is a fibogel. It is also natural fiber. Natural fiber, right? Make a natural fiber. Eka. Api mokada karanne? Shark wala tiyena dewal. Mokada karanne? Api kudu karala ambarala packet karala pharmacy walata genalla danawa. Maha loku deyak nemei meka. Hari? Habai prashnayak tiyenawa natural fibers. Mona wennonda? Ape aamaashayata giyapuwama mona wennonda? Menna mehema wennonda. මෙන්න මේ වගේ වෙන්නේ ආමාශයේ අපේ ආහාර මාර්ගයේ මෙන්න මේ වගේ right constrict and relax right
සංකෝචනය වෙනවා ඉහළ වෙනවා පහළ පහළ තල්ලු වෙවි යන්නේ මේ කරන්නේ හරිද අපි ආහාර ගත්තාම සමහර ඒවා මොකද වෙන්නේ ජලයේ වැඩිපුර උරාගෙන මුලින් චූටි වෙනවා හරි ආබෙට්ටක් වගේ වෙනවා හරි චූටි වෙනවා නේ ස්මෝල් බිකම් ස්මෝල් හේතුව මොකද ජලයේ ඔක්කොම මෙහෙට උරා ගන්නවා හරි වෝටර් විල් ඇබ්සෝබ් රයිට් දැන් අපි මොකද කරන්න ඕනේ This should be increase the swell. It should be bulk. Bulk එක ලොකු කරන්න ඕනේ. හරි? ලොකු කරන්න අපි මොකද කරන්න ඕනේ? මේකට දාන්න ඕනේ we should add natural fibers. Natural fibers. ස්වභාවිකව තියෙන තන්තු අපි එකතු කරනවා ඔබට. තන්තු එකතු කරපුවාම මොකද වෙන්නේ? මේ තන්තු හින්දා ජලයේ උරාගෙන ඉදිමෙනවා හරි it will swell absorb water and swell ඉදිමෙනවා then it will form bulk ගොඩක් හදනවා හරි දැන් මොකද වෙන්නේ මේ ක්‍රමාකුංචනයේද මේ සංකෝචනයේ සහ ඉහිල්ලීම බොහෝ පහසුවෙන් අහු වෙලා පහළට පහළට ගමන් කරනවා this is called peristalsis ක්‍රමාකුංචනය peristalsis that is motility of the gut gi tract ඒක තමයි චලනය. ආහාර ජීර්ණ පද්ධතියේ චලනය. Motility of the GI tract. That is called peristalsis. Right? Then it will form bulk. It will easily affected by peristalsis. Right? බොහොම පහසුවෙන් peristalsis ක්‍රමාකුංචනයට අහු වෙනවා. බොහොම පහසුවෙන්. හැබැයි මොනවා වෙන්නේ? But these natural fibers should be your ජීර්ණය වෙන්න බෑ. මොනවා වෙන්න ඕනද? digest වෙන්න බෑ ඇඟට උරා ගන්න බෑ හරි මේවා මොනවා වෙන්න ඕනද non digestible and non absorbable හරි non digestible ජීර්ණය වෙන්න බෑ ඒ වගේම non absorbable හරි නේද උරා ගන්න බෑ ජීර්ණය වෙන්න බෑ ඇයි උරාගත වෙලන්නේ මේ වැඩේ වෙන්නේ නැහැ හරි ජීර්ණය නොතඩන්නේ මේ වැඩේ වෙන්නේ නැහැ ඉතින් මොකද කරන්න ඕනේ to increase the bulk up hari bulk එක වැඩි කරන්න අපි natural fibers දාන්න දැන් මේකේ තියෙන දේවල් මොනවද natural fibers මේවා මත කවුද ක්‍රියාත්මක වෙන්නේ these natural fibers act on these natural fibers who microorganisms microorganisms ලා මේ සුද්ධ ජීවීන් මේවා මත ක්‍රියාත්මක වෙනවා ක්‍රියාත්මක වෙලා මොනවද දන්නේ they will form gas gas form හරි gas form වුණාම බඩ ඉදිමෙනවා bloating හරි ඒ වගේම මොනවා වෙන්න පුළුවන්ද gas form වෙනවා මේ gas එක උඩින් හෝ යටින් යන්න ඕනේ this gas should be expelled through mouth or rectum හරි easily this gas expelled through the rectum බොහොම පහසුවෙන් ගුද මාර්ගය හරහා ඉවත් කර යනවා we are called it as flatulence right අදෝ වාතය flatulence right මේ ඩ්‍රග්ගේ තියෙන අතුරු ආබාධය මොකක්ද එනවා අදෝ වාතය බඩ පිපෙනවා bloating right ඔක තමයි අතුරු ආබාධය you should give a special direction මේකට ගන්න විදිය කියලා දෙන්න ඕනේ මොකක්ද කියන්නේ මේ පැකට් එකේ තියෙන එක all content එක වතුර වීදුරුවක දිය කරලා හරි වතුර වීදුරුවක දිය කරලා හරි solo dissolve in a glass of water and drink when මොන වෙලාවටද බොන්න ඕනේ මේ රෂීඩ් ඔය සෙල්වන් ඔයාලට පාමසියක් තියෙනවනේ ඔයාලා මොකද්ද මේකට දෙන උපදෙස what is the advice when this one take කොයි වෙලාවටද අපි ගන්න ඕනේ මේක ගන්න ඕනේ කොයි වෙලාවටද මේක ගත්තොත් අපි නිදා ගන්න හොඳ නැහැ මේ මොහොතේ ඇයි මේක ජලය උරාගෙන ඉදිමෙනවා this will absorb water and swell right if it is අපි lying down position එකට ආව නිදා ගත්තොත් මොනවා වෙයිද නිදා ගත්තොත් අනිවාර්යයෙන්ම උගුරේ රැඳිලා වතුර උරාගෙන ඉදිමිලා අපි නිින්ද අතරේ මේක හුස්ම ගන්න බැරි වෙනවා
they will obstruct our respiratory system. අපේ respiratory system එක ශ්වසන මාර්ගයේ අවහිර කරන්න පුළුවන්. So we can stay 8 feet below the ground. හරි? අඩි 8ක් යටින් තමයි නවතින්නේ ගිහිල්ලා. තේරෙනවනේ? ඊ මරෙන්න පුළුවන් වෙනකොට හිටවිලා. මුස්ම ගන්න බැහැ. ඒකින්ද well anyone you should give the better advice on this right මොකද advice එක do not take immediately before going to bed ඉඳා ගන්න මොහොතකට පෙර ගැනීමෙන් වලකින්න right that is the better advice drink glass full water and do not go to bed even 2 hours right දෙයක් වත් යනකල් එකිය අnte party එක කියනවා නිදා ගන්න නැත්නම් නිදා ගන්න පැය දෙකකට කලින් බොන්න කියලා කියනවා. Right අපි දාගමු. Right take down. Bulk forming laxatives. හරි. Bulk forming laxatives. Example psyllium, this is the psyllium metamucil, sterculia that is normacol, this one pharmacy වල තියෙන normacol brand name එක, spagula husk fibogel, දැන් මම පෙන්නුවේ fibogel packet එක මේ තියෙන fibogel, right fibogel दागंड अतुरुआबाद साइड इफेक्ट अतुरुआबाद बड पीपूम ब्लोटिंग ब्लोटिंग बड पीपूम अतुरुआबाद एक ब्लोटिंग इट पास फ्लैट्यूलेंस अदोवात फ्लैट्यूलेंस मीन एक्सपेल एक्सेसिव विंड थ्रू द रेक्टम හරි ආමාශයේ ඇදෙන ගතියක් ඇති වෙනවා abdominal distension ආමාශයේ ඇදෙන ගතිය abdominal distension හරි නේද right advice what is the advice මොකද උපදේශ dissolve දියකරන්න සම්පූර්ණ පැකට් එකම වතුර වීදුරුවක එයාගන්න සම්පූර්ණ පැකට් එකම जल वीद्रुवक ये करन्न dissolve whole content with a glass of water sampurna pramanayama jal vidruvak ye karanna and drink බොන්න පැය නිින්දට පැය දෙකකට පුර පානය කරන්න drink 2 hour before going to bed හරි විශේෂයෙන්ම නේද do not take immediately before going to bed හරි ක්‍රමාකුචෙන් බොහොම පාසුවෙන් අහු වෙනවා පහළට වේගෙන් ගමන් කරනවා මල පහ බොහොම පාසුවෙන් පිට කරන්න පුළුවන් හරිනේ right දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ අද දවසේ visual එක හරි මොකක්ද අද දවසේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ අද කියලා දෙනවා මම eye drop එකක් දාන විදිය ඊට පස්සේ ear drop එකක් නේ කිව්වේ අද eye drop එකක් දාන විදිය කියලා දෙන්නයි යන්නේ හරිනේ මේ tube එක මම ඔයාලට එවනවා ඒක බලන්න group එකට දානවා හරි ඔන්න මම ආයි ඩ්‍රොප් එකක් දාන විදිහ කියලා දෙන්නයි යන්නේ
right. How to use eye drops properly? Make a hemotum pain one either. Right. Wash your hands well with soap and water. අත් දෙක හොඳට හොද ගන්න ඕන. First wash your hands well with soap and water. If you wear glasses or contact lenses, remove them. ඔයාලා contact lenses හරි ඇහැට දාන කාච හරි කණ්ණාඩි හරි දානවා නම් ඒවා අයින් කරලා ඉන්න ඕනි. If instructed by your pharmacist or doctor, gently shake the bottle for 10 seconds. සමහර ඖෂධ තියෙනවා බෝතල් වල අවලම්බිත. අවලම්බිත කියන්නේ drug එක දිය වෙන්නේ නැහැ. ඒක පැතිරිලායි තියෙන්නේ. ඒකින්ද ඒවා හොලවන්න ඕන. Some drugs are suspension. So we should shake the bottle before use. Right? වල සස්පෙන්ෂන් තියෙන ඒවා අනිවාර්යයෙන්ම රෝගියාට දෙනකොට කියන්න ඕනි shake කරන්න කියලා. හොඳට හොලවන්න. තප්පර 10ක්. Then, remove the cap from the eye drop bottle. Make sure nothing touches the tip of the container. ඊළඟට මොකද කරන්නේ? කැප් එක අයින් කරන්න ඕනි. හරි? ටිප් එක කොහෙවත් ගෑවෙන්නේ නැති වෙන්න. අතේ ගෑවෙන්නත් බෑ, කොහෙවත් ගෑවෙන්න බෑ. හරි? Do not touch the tip with hand or anywhere. Tilt your head back or lie down. ඔයාලගේ හිස පස්සට හරවන්න පස්සට පොඩ්ඩක් හරවන්න නැත්නම් සීලිම දිහා බලන්න හරි look at the ceiling and tilt your head if not lie down නිදා ගන්න with your eyes open place a finger just under your eye and right gently pull the lower lid down to form a pouch what again ඔයාලගේ දබරගිල්ල පාවිච්චි ඉන්ඩෙක්ස් ෆින්ගර් එක පාවිච්චි කරලා මොකද කරන්න ඕනේ? ඔයාලගේ ඇහැ යට තියෙන පවුච් එකක් වගේ හදන්න පුළුවන් තැන පහලට තල්ලු කරන්න, low eye lid එක තල්ලු කරන්න. Hold the eye drop bottle near the eyelid. Ensure the dropper does not touch the eye or other surfaces. Right. දැන් මොකද යන්නේ? Eye drop bottle එක ඇහැ ළඟට ගෙනල්ලා තියන් ඉන්න ඕනේ. හැබැයි ඇහි ගෑවෙන්නත් බෑ. Tip එක අතේ ගෑවෙන්නත් බෑ අනිවාර්යයෙන්ම වරෙන්න ඕනේ ගෑවෙන්නේ නැතුව තියාගන්න ඕනේ Look up towards the ceiling to help prevent blinking instill one drop into the pouch සීලිම දිහා ඇහැ බලන් ඉන්න ගමන් මොකද කරන්න කියන්නේ හරි ඒ කියන්නේ මේ පටන් ගන්න වෙලාවදී right right අපි කියන්නේ සීලිම දිහා බලන් ඉන්න ඕනි හරි ඇහැ බ්ලින්ක් වෙන එක වළක්ව ගන්න පුළුවන් ඒකෙන් ඇහැ ස්පිල්ලම් වදින එක වළක්ව ගන්න පුළුවන් වෙන ඇටක් දිහා බලන් ඉන්න ඕනි හරි you should see toward the ceiling then you can prevent the blinking and then instill one drop into the pouch කියන්නේ එක බිඳුවක් දාන්න කියනවා පවුච් එකට. Right. Then keep your eyes closed for 2 to 3 minutes. Do not squeeze your eyelids together or rub your eyes. ඔයාලගේ ඇස් දෙක මොකද කරන්නේ? වහලා විනාඩි 2 3ක් ඉන්න කියනවා. ඒ වගේම ඇස් දෙක පොඩි කරන්න එපා කියනවා. ඒ වගේම ඇස් දෙක ඇස් පිල්ලන් දෙකින් හඳ කරන්න එපා කියලා කියනවා. හරිද? ඒකින්ද මොකද වෙන්නේ? Eye drop එක එළියට එන්න පුළුවන්. හරි? Do not squeeze your eyelid or rub your eyelid this could push the drop out this could push the drops out
Wipe any excess liquid from your face with a tissue. If you were to use more than one drop in the same eye, wait at least 5 minutes before instilling the next drop. Wala ekama eye drop ekin ekama hata bindu kīpayak danawa nam mokada karannone ekak dala vinadi 5k inda ilangika danna hari you should wait 5 minutes for second drop. This will keep the first drop from being washed out by the second before it has had time to work. Eka wedagath wenawa mokada? It is very very important to wash off, prevent wash off. Hari drug ekak ivath vela yana eka walakwanna wedagath. If you are using another type of eye drop medication, wait 10 minutes before instilling it. Right. Second, tawat eye drop ekak pawichchi karanawa nam, if you use another eye drop, we have to wait for 10 minutes after first drop. Hari devani ekak pawichchi karanawa vinadi 10k indena palawen drop ekata. Replace and tighten the cap on the dropper bottle. Hari amor yanne. Do not touch, wipe or rinse the dropper tip. දාවන්න නැතුව අද දෙක ඊට පස්සේ හොරන. Wash your hands to remove any medication. Always follow the directions provided by your doctor or pharmacist. These instructions are meant to be a general guideline. Check with your pharmacist if you have. හරිනේ. අන්න මට මැසේජ් එකක් දාලා තිනවා අපි ඒකත් බලලා මින්. Sir, bulk forming වල side effect එක කියනවද? Right, bulk forming වල side effect කියන්නම් මං. මොනවාද? අදෝ වාතය. එක, flatulence. Right? දෙක. දෙවෙනි එක bloating, බඩ පිපීම. බඩ පිපීම. තුන්වෙනි එක abdominal distension. ඒ කියන්නේ බඩ ඇදෙන ගතිය. හරි? ඇදිලා හැඹරිලා වගේ තියෙනවා. Right. හරි නේද? Right. අද මම මෙන්න මෙහෙම කරන්නම්. ඔයාලට මේකට අදාළ the video එකට අදාළ audio cute එක. ඒකත් මම තවට එකින් group එකට දානවා. මේ දෙකම ඔයාලා බලන්න video එකත් එක්කම ඒ video එකත් මම ඔයාලට දාන්නම්. මේ දෙකම ඔයාලා බලන්න. එතකොට තව idea එකක් ගන්න හැකියි. You can take another idea after watching the video and the leaflet. හරි එහෙනම් මෙහෙම කරමු ඔයාලගේ assignment එක මම ආපහු කියන්නම් ඔයාලා ෆාමසියේ මේ ෆාමසි වල තියෙන ඇන්ටසිඩ් ටැබ්ලට් වර්ග මොනවද හරි ඒ වගේ අඩංගු ද්‍රව්‍ය මොනවද කියලා හොයන්න දෙවෙනි එක ඒකටම මොනවද ඇන්ටසිඩ් සිරප් වර්ග ඒකේ අඩංගු ද්‍රව්‍ය මොනවද කියලා ලියන්න ඒ ඇති හරි ඒක හොයලා මට දෙන්න ලබන සඳ වෙනවා හරි group දෙක එක group එකක් කියලා එක පස් දෙනෙක්ට එක මේකත් තිබහම ඇති පහක් එපා එකක් තිබහම ඇති assignment එක අනිත් group එකකට ඒ විදිහමයි ඒ assignment එක දාන්න හරිද ඒක තමයි ඔයාලා කරන්න ඕනේ අපි ලබන සතියේ වෙනකොට එතකොට let's say this one දෙන උපදෙස් ටික දීලා ඉවරලා ඉස්සරහට තව තියෙන ගිය සතියේ video එක print right මම මෙහෙම පොඩි අවුලක් තිබ්බා මම මේක දැක්කා මේ වීඩියෝ දෙකම මේ රීඩ් වෙන්නේ නැහැ මම ආපහු මේක හදලා හිත උදේ වෙනකොට දානවා මම ලෑයට තමයි අප්ලෝඩ් කරන්නේ උදේ වෙද්දි මම ওই දෙකම අප්ලෝඩ් කරලා දානවා හරි බය වෙන්න එපා අද වීඩියෝ එකයි ගිය සතියේ එකයි දෙකම දාන්නම් මම එතකොට මට ලේසි ඒ වැඩේ කරන්න හරි නේද right එහෙනම් මම අද නවත්තන්න ඔයාලට මම හිතුවා මාස 6ම කරන්න නැතුව මම මාස 5ෙන් ඉවර කරන්න. right. එහෙනම් අපි කියන්නේ මොන කාලේ වැඩි කරනවා ඉස්සරහට. ඒකයි කියන්නේ. right. එහෙනම් අපි ලබන සතිය ආපහු සම්බෝධි වෙමු. හරි. එහෙනම් ඔය දෙකදී අපි සම්බෝධි ආයෙත්